ක්වොලිටි බෙඩ් ෂීට්ස් හැමතැනම හොයනවද? මෙච්චර දවසක් පර්චේස් කරපු බෙඩ් ෂීට්ස් වලට වැය කරපු මුදලට වටිනාකමක් ක්වොලිටියක් නැද්ද? ඒ වගේම වොෂ් කරාට පස්සේ කලර් ෆේඩ් වෙනවද? එහෙමත් නැත්නම් බුල් පිපෙනවද? මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩකට උත්තර අරගෙන අද අපි ආවේ අපේ බෙඩ් ෂීට් ස්ටොක් එකේ available colors, available sizes, ඒ වගේම බෙඩ් ෂීට් කැටගරීස් මොනවාද කියලා ඔයාලත් එක්ක ඉන් ඩීටේල් ෂෙයා කරගන්න. ඊට කලින් ඔයාලට කියන්න ඕන නිවුස් එකක් තියෙනවා. ඒ තමයි මේ දවස්වල අපේ 10% year end sale එකක් යනවා. ඉතින් ඔයාලත් මේ වීඩියෝ එක බලලා ඔයාලා කැමති items, products, bed sheets, ඒ වගේම all bedding items, එහෙමත් නැත්නම් towels ඔක්කොම luxury quality hotel grade එකෙන් purchase කරන්න ඔයාලත් කැමති නම් ඉක්මනටම WhatsApp එකට ඇවිල්ලා මැසේජ් එකක් දාලා ඩිස්කවුන්ට් එකත් යටතේම ඔයාලට 31 ඩිසැම්බර් වලට කලින් අපෙන් පර්චේස් කරන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එක පැත්තට. මුලින්ම තියෙනවා අපේ ස්ටෑන්ඩඩ් සයිසස් වලින් 90යි 72 සයිස් එක. මේ සයිස් එක නෝමලි ඔයාලට 6යි 3, 6යි 4 බෙඩ් එකකට යූස් කරන්න පුළුවන්. මේ පැක් එකට එන්නේ 72යි 90 සයිස් එකෙන් ෆ්ලැට් ෂීට් එකයි 1 පිලෝ කවර් එකකුයි. මේ පිලෝ කවර් එක 18යි 27 ස්ටෑන්ඩඩ් සයිස් එකෙන් වගේම 20යි 30 ස්ටෑන්ඩඩ් සයිස් එකටත් යූස් කරන්න පුළුවන්. ඊළඟට අපේ සයිස් එක තමයි කිං සයිස් එක. මේකේ සයිස් එක 90 by 100. ඒ කියන්නේ 90යි 100 සයිස් එක. නෝමලි 6යි 5 බෙඩ් එකකට යූස් කරන්න පුළුවන් සයිස් එක. මේකේ කලර්ස් ගොඩාරියක් තියෙනවා. ඔයාලා කැමති කලර්ස් වලින් ඩාර්ක් කලර්ස් ද ලයිට් කලර්ස් ද බලලා ඔයාලට පර්චේස් කරන්න පුළුවන්. මේකෙ එන්නේ ෆ්ලැට් ෂීට් එකයි 2 පිලෝ කවර්ස් උයි. මුලින්ම තියෙනවා ඩාර්ක් පර්පල්, ඊට පස්සේ baby pink, sky blue, brown colour එක, ඊළඟට රෙඩ් කලර් එක, මරූන් කලර් එක, ඊළඟට අපේ තියෙනවා ඩාර්ක් බ්ලූ කලර් එක, ඊළඟට ඔයාලට පර්චේස් කරන්න පුළුවන් යෙලෝ කලර් එකක්. මෙන්න මේ තියෙන මින්ට් කලර් එක හරිම ෆාස්ට් මූවින් කලර් එකක්. ඊළඟට ඩාර්ක් ග්‍රීන් එකක් තියෙනවා. ඊළඟට ඩාර්ක් ග්‍රේ. මේ වගේ කලර්ස් ගොඩාරියක් තියෙනවා කිං සයිස් එකෙන්. ඊළඟට තියෙන්නේ අපේ සුපර් කිං සයිස් එක. මේ සයිස් එක 100යි 110. නෝමලි 6යි 6, 6යි 6.5 ඊට වඩා ලොකු සයිස් එකක බෙඩ් එකකට උනත් යූස් කරන්න පුළුවන් සයිස් එකක් තමයි මේක. මේකේ එන්නේ ෆ්ලැට් ෂීට් එකයි 18යි 27, ඒ වගේම 20යි 30 පිලෝස් දෙකටම යූස් කරන්න පුළුවන් පිලෝ කවර්ස් දෙකකුත් ඉන්ක්ලූඩ් වෙලා. ඊළඟට මං කියන්න ඕනේ මේකේ පැකේජින් එක ගැන. ඒක රියුසබල් ට්‍රාන්ස්පේරන්ට් පැකේජින් එකක් තමයි අපි කරලා තියෙන්නේ. මේකේ කලර්ස් තියෙනවා mint, maroon, beige, sky blue, light grey, dark grey, ඊළඟට white, ඒ වගේම පින්ක් කලර් එකක් තියෙනවා fast moving, navy blue, dark blue, ඒ වගේම ක්‍රීම් කලර් එක. ඉතින් මේ වගේ කලර්ස් කිහිපයකින්ම සුපර් කිං සයිස් එකත් ඔයාලට පර්චේස් කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා අපේ ෆිටඩ් ෂීට් පැක් එක. දැන් ගොඩාක් අය පුරුදු වෙලා තියෙනවා ෆිටඩ් ෂීට් යූස් කරන්න. ඒ ගොඩාක්ම ඔයාලගේ මැට්‍රස් සයිස් එක හයිට් එක ගොඩක් වැඩි නම් ඒ අය කැමති ෆිටඩ් ෂීට් එකකට යන්න. ඉතින් මේ ෆිටඩ් ෂීට් එක ෆුලි ඉලාස්ටික් විදිහට තමයි අපි ඔයාලට කරලා දෙන්නේ. ඉතින් මේකෙත් කලර්ස් කිහිපයක්ම තියෙනවා. ඒ කලර්ස් ටික තමයි මරූන්, ඊළඟට තියෙනවා බේජ් කලර් එක, ඊළඟට නේවි බ්ලූ එක, ස්කයි බ්ලූ කලර් එක, Dark blue, off white colour එකක් ගන්න පුළුවන් ඔයාලට. පින්ක් කලර් එක, මෙන්න මේ පින්ක් කලර් එක හරිම ෆාස්ට් මූවින් ඩස්ටි පින්ක් එකක් තමයි අලුත් ස්ටොක් එකේ ආපු කලර් එකක්. මං පොඩ්ඩක් පැකේජින් එක ඔයාලට අන්පැක් කරලා පෙන්නන්නම් කොහොමද එන්නේ කියලා. මෙන්න මේ ට්‍රාන්ස්පේරන්ට් පැකේජින් එක එනවා. මේක ඔයාලට රීයුසබල් පැකේජින් ඒ නිසා ඔයාලට බෙඩ්ෂීට් එක යූස් කරාට පස්සේ නැවත අරන් තියෙනකොට මේ පැකේජින් එකට දාලා අරන් තියලා පරිස්සමට නැවත පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා කැමති දෙයකට මේ පැකේජින් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මේ විදියට පැකේජින් එකට දාලා තමයි අපි එන්නේ. ෆුලි නීට් විදියට තමයි කරලා තියෙන්නේ. ඉතින් මම නෝමලි කියනවා ඔයාලා ගත්තට පස්සේ වොෂ් කරලා මේ බෙඩ්ෂීට්ස් යූස් කරනකොට ඔයාලගේ මැටීරියල් එක තව හොඳට සොෆ්ට් මැටීරියල් එකක් වෙනවා. මේ අපි පෙන්නන මේ බෙඩ්ෂීට්ස් අපේ ස්ටෑන්ඩඩ් සයිස් එක. නෝමලි ඕනම කෙනෙක්ට යූස් කරන්න පුළුවන් විදියට අපි කරලා තියෙන රීසනබල් ප්‍රයිස් එකට තියෙන අපේ බෙඩ්ෂීට් ස්ටොක් එක තමයි මම මේ ඔයාලට ඉන් ඩීටේල් පෙන්නගෙන යන්නේ. ඔයාලට මීට වඩා ක්වොලිටියෙන් ඕන නම් අපි මීට වඩා ක්වොලිටි මැටීරියල් එකකිනුත් ඔයාලට කස්ටමයිස් කරලා දෙනවා. ඉතින් අපි කරන ක්වොලිටිස් වලින් තියෙන ෆස්ට් ක්වොලිටි එක තමයි මේක. ඉතින් අපි නෝමලි ලක්ෂරි ඇපාර්ට්මන්ට්ස් ඒවට කරන ක්වොලිටි එකත් අපි ගාව තියෙනවා බෙඩ් ෂීට්ස්. ඉතින් ඊළඟට තියෙනවා මෙන්න මේක අපේ අලුත් පැටර්න් එකක්. මේ පැටර්න් එකට අපි කියන්නේ Turkish vintage patchwork design එක මේ ඩිසයින් එකෙන් තියෙන්නේ බොහොම කිහිපයයි ස්ටොක් එකේ. මේක හරිම අන්කොමන්. යුනික් ඩිසයින් එකක්. සමහරක් අය ඉන්නවා මේ වගේ ඩිසයින්ස් වලටත් කැමති අය. ඉතින් මේ මැටීරියල් එක ගැන කිව්වොත් මේකත් හොඳ සොෆ්ට් කොටන් ටර්කිෂ් මැටීරියල් එකක්. මේ වගේ ඩිසයින්ස් වලට කැමති අයට අපෙන් පර්චේස් කරන්න පුළුවන්. මේකෙත් කලර්ස් කිහිපයක් තියෙනවා. හැබැයි ස්ටොක් එකේ අන්තිම ටික තියෙන්නේ. ඉතින් කැමති අය ඉක්මනටම WhatsApp එකට මැසේජ් එකක් දාලා ඩිස්කවුන්ට් එක යටතේම පර්චේස් කරන්න ඕන නම් 31ට කලින් මැසේජ් එකක් දාන්න. මේ කලර්ස් ටික තමයි තියෙන්නේ. හරිම අන්කොමන් ඩිසයින් එකක්, යුනික් ඩිසයින් එකක්. ෂීට් එකේ සයිස් එක එන්නේ 90 by 100. ඒ කියන්නේ 90යි 100. නෝමලි 6යි 5 බෙඩ් එකකට යූස් කරන්න පුළුවන්. 6යි 6 බෙඩ් එකකටත් යූස් කරන්න පුළුවන් මැට්‍රස් එක ගොඩාරියක් උස නැත්තම්. ඉතින් ඊළඟට තියෙනවා අපේ ස්ටොක් එකේ ෆාස්ට් මූවින් තව අයිටම් වගයක්. ඒ තමයි අපේ kids printed cartoon material bedsheet set එක. ඉතින් ඔයාලට මේ print එක මම මේ පෙන්නන විදියෙම පේනවා ඇති මේක කොයි වගේ එකක්ද කියලා. ඉතින් මේ පෙන්නන print එකම තමයි ඔයාලට මේ බෙඩ්ෂීට් එකේ එන්නේ. මේක 3D material එකක්. මැටීරියල් එක 12 cotton. හැබැයි වොෂ් කරාට පස්සේ හොඳට සොෆ්ට් වෙන සොෆ්ට් කොටන් මැටීරියල් එකක් තමයි මේක. මගෙන් ගොඩාරියක් පර්චේස් කරපු අය ඉන්නවා. ඩේ කෙයාර් බබාලාගේ අම්මා, ඒ කියන්නේ නර්සරි බබාලාගේ අම්මලා මගෙන් පර්චේස් කරලා තියෙනවා. ඉතින් එයාලගේ ෆීඩ්බැක්ස් අනුව මම මේ අයිටම් එක ස්ටොක් එකේ තියාගන්න හේතුව තමයි මේ මැටීරියල් එක වොෂ් කරාට පස්සේ හොඳට සොෆ්ට් වෙන මැටීරියල් එකක්. ඉතින් ගර්ල්ස්ලට වගේම බොයිස්ලටත් මැච් වෙන විදිහට ප්‍රින්ට්ස් තියෙනවා. ඉතින් හරිම රීසනබල් ප්‍රයිස් එකකට ඔයාලට අපෙන් මේක පර්චේස් කරගන්න පුළුවන්. පිලෝ කවර්ස් දෙකක් ඉන්ක්ලූඩ් වෙන සෙට්ස් තියෙනවා. පිලෝ කවර්ස් එකක් ඉන්ක්ලූඩ් වෙන සෙට්ස් තියෙනවා. ඉතින් මේ විදිහේ හරිම ලස්සන ප්‍රින්ට් එකක් තමයි තියෙන්නේ. විශේෂම දේ තමයි වොෂ් කරාට පස්සේ කලර් එක ෆේඩ් වෙන්නේ නැහැ. කොච්චර වොෂ් කරත් කලර් එක ෆේඩ් වෙන්නේ නැති මැටීරියල් එකක් තමයි. එහෙනම් මේ වගේ බෙඩ්ෂීට් එකක් ඔයාලගේ කරගන්න කැමති නම්, ඔයාලගේ බබාලට අරන් දෙන්න කැමති නම්, ගිෆ්ට් එකක් විදිහට දෙන්න කැමති නම්, ඉතින් හරිම රීසනබල් ප්‍රයිස් එකකට ගන්න පුළුවන්. 31st වලට කලින් දාන්න ඕඩර් එකක්. එතකොට 10% ඩිස්කවුන්ට් එකක් ඇඩ් වෙනවා. මේ කාටුන් ප්‍රින්ට් කිඩ්ස් බෙඩ්ෂීට්ස් වලත් තොග සීමිතයි. මුලින්ම ඕඩර්ස් ප්ලේස් කරන අයට චාන්ස් එක වැඩි. එහෙනම් පරක්කු වෙන්නේ නැතුව ඉක්මනටම WhatsApp message එකක් දාන්න. ඉතින් මේ ඩිසයින් ටික පෙන්නගෙන යන තමයි මෙන්න තියෙනවා ඇලලින්. ඉතින් මේ වගේ ප්‍රින්ට්ස් වලට ආස අයට හරිම ලස්සන ප්‍රින්ට්ස් ටිකක් තමයි තියෙන්නේ. ඊළඟට තියෙනවා බාබි ගර්ල් ගේ එකක්. ඉතින් ගොඩක් බබාලා නම් පිස්සු වැටෙන ප්‍රින්ට්ස් වගයක් ඇවිල්ලා තියෙනවා මේ පාර. ස්ටොක් එකේ අන්තිම ටික තමයි මේ ටිකත්. ඊළඟට තියෙනවා මේ ඉන්ක්‍රෙඩිබල්, මේ වගේ කාටුන්ස් බලන ළමයි නම් හරිම කැමති. ඉතින් මං කිව්වා වගේම ඔයාලට අපෙන් ත්‍රෙඩ් කවුන්ට් එක 150 ඉඳන් ත්‍රෙඩ් කවුන්ට් එක 400 වෙනකම් මැටීරියල්ස් වලින් ඔයාලගේ ඕඩර්ස් කරලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කස්ටමයිස් ඕඩර්ස් අපි කරනවා. ඉතින් දැන් මං මේ පෙන්නන්නේ කස්ටමර් කෙනෙක් රික්වෙස්ට් කරපු ඕඩර් එකකට කරපු අයිටම් එකක්. මේ කස්ටමයිස් ඕඩර් ලක්ෂරි මැටීරියල් එක. 400 TC, ඒ කියන්නේ thread count එක 400 stripe cotton material එකෙන් අපි ඒ කස්ටමර්ගේ රික්වෙස්ට් එකට අනුව 110යි 110 සයිස් එකට එයාට ෆ්ලැට් ෂීට් එකයි පිලෝ කවර්ස් දෙකකුයි එන විදියට තමයි මේ පැක් එක කරලා තියෙන්නේ. මේ පැකේජින් එක එන්නේ මෙන්න මේ විදියට පැකින් එකක. ඉතින් හරිම යුනික් ඩිසයින් එකකට තමයි අපි මේ දේවල් කරලා තියෙන්නේ. ඔයාලට අපෙන් පර්චේස් කරන්න පුළුවන් නෝමලි ගෙස්ට් හවුස්, විලාස්, එතකොට හොටෙල්ස් කරන ඕනම කෙනෙක්ට අපෙන් මේ මැටීරියල් එක ගන්න පුළුවන්. මේ හොටෙල් ක්වොලිටි ලක්ෂරි මැටීරියල් එක. ඊළඟට තියෙනවා මෙන්න 300 TC. ඒ කියන්නේ thread count එක 300 ප්ලේන් මැටීරියල් එක. ඉතින් ඔයාලත් හොයන්නේ මේ වගේ ලක්ෂරි මැටීරියල් එකකින් ඔයාලගේ ගෙදරට බෙඩින්ස් අනිත් අයිටම්ස් නම් අපිට මැසේජ් එකක් දාන්න ඉක්මනටම 10% ඩිස්කවුන්ට් එකක් යනවා. ඒ වගේම කියන්න ඕන තව දෙයක් තමයි මේ අයිටම්ස් ගිෆ්ටින් වලට හරිම ක්වොලිටි අයිටම්ස්. ඒ කියන්නේ ඔයාලා දැන් මේ අලුත් අවුරුද්දේ කාට හරි ගිෆ්ට් එකක් දෙන්න හොයනවා නම් මේ ප්‍රොඩක්ට්ස් ඔයාලට අරගෙන ගිෆ්ට් එකක් විදිහට දෙන්නත් පුළුවන්. ඉතින් දැන් මම මේ ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ අපේ Facebook page එක, shop here all your needs. එතකොට අපේ ලෝගෝ එක මං දැන් ඔයාලට පෙන්නන්නම්. ලෝගෝ එක බලලා අපේ පේජ් එකට ගිහින් ෆලෝ එකක් දාලා අපේ අප්ඩේට්ස් ඔයාලට නිතරම ගන්න පුළුවන් ෆලෝ එකක් දාලා තිබ්බොත්. ඊළඟට අපි TikTok, Instagram, WhatsApp, ඊළඟට YouTube ඒ පේජස් තුනේම ඉන්නවා. ඔයාලට අපිව ඒ ඕනම එකකින් ෆලෝ කරලා අපේ ඩීටේල්ස් බලන්න පුළුවන්. අපේ රිවිව්ස් බලන්න පුළුවන්. ඉතින් මේ 10% ඩිස්කවුන්ට් එක යටතේම ඔයාලා මේ බෙඩ් ෂීට්ස්, බෙඩින් අයිටම්ස් ගන්න බලාගෙන ඉන්නවනේ ඉක්මනටම ඕඩර් එක ප්ලේස් කරන්න. මොකද අද 30 වෙනිදා හෙට 31 වෙනකම් විතරයි මේ ඩිස්කවුන්ට් එක ඇඩ් වෙන්නේ. එහෙනම් පරක්කු වෙන්නේ නැතුව ඉක්මනටම මැසේජ් එකක් දාලා ඔයාලගේ කැමති අයිටම්ස් ඔයාලගේම කරගන්න..